හොඳයි යාළුවෝ ඔක්කොම හොඳින් ඉන්න ඇති කියලා හිතනවා. පහුගිය දවස් කිහිපය තුළ ලංකාවට විශාල වශයෙන් වර්ෂාව ඇදහැළුණා. ඒ වර්ෂාව ඇදහැළීමත් සමග වැව් වලින්, පොකුණු වලින්, දිය ඇළ මාර්ගවල විශාල වශයෙන් සිටු මාළු මෙලෙස තැන් තැන් වලට වතුර එකතු වීමත් සමග තැන් තැන් වල රංචු වශයෙන් මාළු මේ වෙන විට පොඩි මාළු විශාල වශයෙන් තැන් තැන් වල එක්රැස් වෙලා ඉන්නවා. ඉතින් ඔයාලගේත් නිවෙස් අවට මේ වගේ වතුර තියෙන තැන් වල මාළු පැටව් විශාල වශයෙන් එක්රැස් වෙලා ඇති. ඉතින් මං ඔය කට්ටියට ආරාධනා කරනවා පුළුවන් නම් මේ මාළුන්ට නැවතත් ජීවය ලබා දීමට මේ මාළු මැරෙන්නේ නැතුව පුළුවන් නම් නිසි ආකාරව මේ මාළු ඉන්න තැන් වලින් පොඩි මාළු පැටව් අල්ලලා වැව් වලට පොකුණු වලට මාළුන්ට ජීවත් වෙන්න පුළුවන් තියෙන ස්ථාන වලට මේ මාළු මුදා හරින්න ඔය කට්ටිය කටයුතු කරන්න. මම ඔය කට්ටියට ආරාධනා කරනවා පුළුවන් නම් මේ කර්තව්‍ය කරන්න. ඉතින් විශාල වශයෙන් මේ වෙන විට තැන් තැන් වල මාළු ජල ජීවීන් විශාල වශයෙන් එක් රැස් වෙලා ඉන්නවා. ඉතින් පුළුවන් නම් ඔයාලට පුළුවන් නම් මේ දේ කරන්න. ඇත්තටම හොඳ වැඩක්. හොඳයි ඔක්කොටම ජේසු පිහිටයි.